Netsit YouTube channel එකට ආයුබෝවන් කියලා මං ඔයාලා හැමෝම පිළිගන්නවා. ඉතින් මම අද කියන්න යන්නේ නත්තල ගැන. හැබැයි මේ ලංකාවේ නත්තල නම් නෙවෙයි, මේ ඉතාලියේ මිලානෝ වල. සීතල දෙසැම්බර් මාසේ නත්තල කියන්නේ කිතුණු බැතිමතුන්ට වගේම බෞද්ධ සහ අන්‍ය ආගමිකයන්ටත් ඉතාම සතුටින් සමරන්න පුළුවන් උත්සවයක් තමයි නත්තල කියන්නේ. මෙදින නූතන චාරිත්‍ර බොහෝමයක් පවත්වනවා. විශේෂයෙන් තෑගි දීම, ක්‍රිස්තියානි දේවස්ථාන මහා මංගල්‍ය දේව මෙහෙයන් වගේම අනෙකුත් මෙහෙයන් පැවැත්වීම, නත්තල් ගස් සෑදීම සහ සැරසීම, සියලු නිවෙස් සැරසීම මෙයින් ප්‍රධාන වෙනවා. ඉතින් මේ ඔබ දකින්නේ මිලානෝ නගරයේ තැපැල් කන්තෝරුව. දැන් මම ඔයාලව රැගෙන යන්නේ මිලානෝ නගරයේ විශේෂ ස්ථානයකට. ඒ තමයි දුවමෝ. ඔයාලා හැමෝම අහලා ඇති. ඉතින් ඔයාලා අහලා තියෙන සමහරක් අය දැකලත් ඇති මේ පරිසරය වගේම. ඉතින් මුළු නගරයම ලස්සනම ලස්සන සරසලා. වර්ෂ 1386 දී තමයි අභිමානවත් දුවමෝ පල්ලියේ වැඩ ආරම්භ කරලා තියෙන්නේ. ලොව විශාලතම දේවස්ථාන අතරින් පස්වෙනි ස්ථානය හිමි වෙන දුවමෝ පල්ලිය තමයි ඉතාලියේ පිහිටලා තියෙන්නේ. ඉතින් අඩි 520ක් උසයි. මෙම දේවස්ථානයේ අලංකාරය සඳහා ඇතුළත ගඩොල් සහ මාබල් වගේම පිටත නිමවුම කිරිගරුඩ වලින් සාදා ඇත. ඉතින් මම මේ ඔයාලට මේ වීඩියෝ එක කරන්නේ ඉතාලියේ ලස්සනම ලස්සන සුන්දර තැන් පෙන්වන්න. ඔන්න ඉතින් නත්තල ලැබුවා විතරයි ඉතාලි අහසම මල් ඉඩි වලින් මේ විදිහට තමයි වර්ණවත් වුණේ. හැබැයි මේ වීඩියෝ එකෙන් පෙන්වන පොඩ්ඩ නම් නෙවෙයි. කොහොම වුණත් තවත් ලස්සන වීඩියෝ අරගෙන මම එනවා ඔයාලත් එක්ක. නෙට්සිත් YouTube channel එකත් subscribe කරලා තියාගන්න. අමතක කරන්න එපා. ජය වේවා.